ආයුෂය බොහෝ වේවායි. ජීවිතය තුළින් අප ඔබ සැම වෙනුවෙන් ප්‍රාර්ථනා කරනු ලබනවා. ඉතින් ප්‍රේක්ෂක පාඨක රසික හිතවතුනි, ජීවිතය YouTube නාලිකාව වෙනුවෙන් මම ජනක් ඊ කුමාර. ඉතින් ඔබේ ජීවිතය විස්මයට පත් කරවන, ඔබේ පෞරුෂය අද්විතීය කරවන මනෝවිද්‍යාත්මක උපදේශයන් 10ක් පිළිබඳව ජීවිතය තුළින් අප අද ඔබ වෙත කරුණු ගෙන එනු ලබනවා. ඉතින් ප්‍රේක්ෂක හිතවතුනි, ඔබට කෙනෙකු අමතක කිරීමට අවශ්‍ය නම් ඒ සඳහා තවත් අයෙකු භාවිතා කිරීමෙන් වැළකී සිටීමට බුද්ධිමත් වන්න. සැබෑ බුද්ධිමත් පුද්ගලයින් නම්‍යශීලීව නිහඬ වන අතර තමා පිළිබඳ සත්‍යතාවයන් හෙළි කිරීමෙන් වැළකී සිටිනවා. ඔබට අවශ්‍ය දේ ආකර්ෂණය කර ගැනීමට අවශ්‍ය නම් නොගැලපෙන දේ අත්හැරීමට ඔබට සිදුවනු ඇති. සියලුම දෙනා ඔබගේ හිත මිත්‍රයන් නොවන අතර සැමට ඔබගේ පෞද්ගලිකත්වය අනාවරණය කිරීම යනු ඔබගේ අනාගතය ඔබ විසින්ම අඳුරු කර ගැනීමක් වනු ඇති. පැමිණෙන සියලු දෙනා අද හෙට හෝ මතුදා අනිවාර්ය වශයෙන් යන්නට යන අතර ප්‍රථමයෙන් තනිකම අත්විඳීමට හුරු වන්න. සාර්ථක මිනිසුන් කිසිවිටක ඔවුන්ගේ මීළඟ පියවර හෙළි නොකරන අතර ඉහළ ස්වයං පාලනයකින් සහ වැඩිපුර නිහඬ බවින් යුතුව කටයුතු කරනු ලබනවා. සාර්ථක මිනිසුන් සෑම විටම තමන්ට අවංක වන අතර කිසිවෙකු පිළිබඳව කටකතා පැතිරවීම නොකරනු ලබනවා. ඔබට හිතෛෂී නොවන පුද්ගලයින් සෑම විටම ඔබට ප්‍රසිද්ධියේ උස් හඬින් උපදෙස් ලබා දෙන අතර ලබා දෙන උපදෙස් මගින් ඔබව පහත් කිරීමට උත්සාහ කරනු ලබනවා. ඔබගේ ජයග්‍රහණය තුළ, ඔබගේ සාර්ථකත්වය තුළ අවංක මිනිසුන් ඔබට සුබ පතන විට වංක මිනිසුන් නිහඬව බලා සිටිනු ඇති. ඉතින් සියලු දෙනා ජීවත් වීම පිණිස කාර්යබහුල වන ලෝකය තුළ ඔබ මරණය වෙනුවෙන් අර්ථවත්ව කාර්යබහුල වන්න. එය ඔබගේ මරණින් මතු ජීවිතය සමෘද්ධිමත් කර ගැනීමට හේතු වනු ඇති. ඉතින් ප්‍රේක්ෂක පාඨක රසික හිතවතුනි, අර්ථවත් වූ ජීවිතයක මතු හමුවීමේ බලාපොරොත්තු සහිතව ජීවිතය තුළින් අදට අප සමුගෙන යනවා. ප්‍රාර්ථනා කරනවා ඔබ සැමට සාර්ථකත්වයෙන් පිරි සුබ අනාගතයක්..